බ්‍රිස්බෙල් ඇකඩමි අපේ මහනුවර සහ නුගේගොඩ ශාඛාවන් වල අලුතෙන්ම ආරම්භ කරන ඩිප්ලෝමා පාඨමාලාව ගැන ඔයාලව දැනුවත් කරන්න තමයි මම මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් ඇත්තටම අපේ අලුත් බැච් එක අපි පටන් ගන්නවා ජූනි මාසේ 7 වෙනිදා. ඉතින් ඒක නිසා ජූනි මාසේ 5 වෙනිදා වෙනකන් ඔයාලට මේ සඳහා ලියාපදිංචි වෙන්න පුළුවන් ඩිප්ලෝමා ඉන් බියුටිෂියන් පාඨමාලාවට. පාඨමාලා ගාස්තුව වෙන්නේ රුපියල් 40,000. ඉතින් ඔයාලට 10,000ක් රෙජිස්ට්‍රේෂන් පේමන්ට් එක කරලා ඉතුරු 30,000 මාස 3කින් මාසෙට 10,000 ගානේ ගෙවලා ඉවර කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලා කැමති නම් අපේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න අපේ WhatsApp number එක තමයි 0777 437 130. විශේෂම දේ තමයි මේකෙදි අපි බියුටි කල්චර් පිළිබඳ හැමදේම ඔයාලට කියලා දෙනවා. ස්කින් ඇනලයිසින්, ස්කින් එක ගැන, ඊට පස්සේ අයිබ්‍රෝ ත්‍රෙඩින් කරන විදිය, වැක්සින්, මැනිකියර්, පෙඩිකියර්, ෆේෂියල්ස්, මේකප්, බ්‍රයිඩල් මේකප් මේ හැම දෙයක් ගැනම අපි ඔයාලට මේ ඩිප්ලෝමා ඉන් බියුටිෂියන් පාඨමාලාවෙන් කතා කරනවා. ඉතින් ඒ නිසා මේක මාස 3ක කෝස් එකක්. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය නම් එතනින් එහාට අපේ හෙයාර් ඩ්‍රෙසර් පාඨමාලාවටත් එකතු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ආරාධනා කරන හැමෝටම ජූනි මාසේ පටන් ගන්න අපේ බියුටිෂියන් පාඨමාලාවට එකතු වෙන්න. ජූනි 7 වෙනිදා තමයි පටන් ගන්න. ජූනි 5 වෙනිදා වෙනකන් ඔයාලට ලියාපදිංචි වෙන්න අවස්ථාව තියෙනවා. මහනුවර ශාඛාවට ළමයි 25ක් සහ නුගේගොඩ ශාඛාවට ළමයි 25ක් වශයෙන් තමයි අපි සිසුන් බඳව ගන්න. ඉතින් පළවෙනියටම ලියාපදිංචි වෙන සිසුන් 25 දෙනාට මේ අවස්ථාව හිමි වෙනවා. ඒක නිසා ඉක්මනින් ලියාපදිංචි වෙන්න. දැනටත් අපේ කෝස් එකට ළමයි මං හිතන්නේ භාගයක් විතර රෙජිස්ටර් වෙලා ඉන්න. ඉතින් තව ආසන සීමිත ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලා කැමති නම් අපේ පාඨමාලාවට ජොයින් වෙන්න අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ලියාපදිංචි වෙන්න පුළුවන්. ඉතින් අපේ ඇකඩමි එක ගැන වැඩිදුර විස්තර ඔයාලට තව දැනගන්න අවශ්‍ය නම් බ්‍රිස්බෙලා ඇකඩමි අපේ FB page එකට, බ්‍රිස්බෙලා ඇකඩමි අපේ TikTok page එක, ඒ වගේම බ්‍රිස්බෙලා ඇකඩමි YouTube channel එක, මේ හැම දෙයක්ම තියෙනවා. ඒ හැම දෙයක්ම බැලුවොත් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් අපේ ක්ලාසස් කොහොමද යන්නේ, උගන්වන්නේ කොහොමද, සිසුන්ගේ දක්ෂතා මොනවාද කියලා. ඉතින් ඒක නිසා ඔයාලත් අදම අපිත් එක්ක ලියාපදිංචි වෙන්න බ්‍රිස්බෙලා ඇකඩමි එකත් එක්ක එකතු වෙලා සාර්ථක වෘත්තීය ගමනක් ආරම්භ කරලා ඔයාලගේම ව්‍යාපාරයක් ආරම්භ කරලා ගෑනු ළමයෙක් විදිහට තනියම තමන්ගේම දෙයක් කරගෙන ඉස්සරහට යන්න පුළුවන් පාර අපි ඔයාලට අනිවාර්යෙන් හදලා දෙනවා. ඒ වගේම තමයි විශේෂම දේ අපි මේ පාඨමාලාවේදී ඔයාලට අවශ්‍ය කරන ටූල්ස්, ඉක්විප්මන්ට්ස් හැම දෙයක්ම දෙනවා. ඔයාලා කිසි දෙයක් අරගෙන එන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේකප් බඩු ටික විතරයි ඔයාලා ගන්න ඕනේ. ඔයාලට මේ බියුටිෂියන් පාඨමාලාවේදී අනිත් හැම දෙයක්ම ෆේෂියල් කරද්දි මැනිකියර්, පෙඩිකියර්, වැක්සින් මේ හැම දෙයකටම බඩු අපි ඔයාලට දෙනවා. ඒක නිසා අමතර වියදමක් කියලා තියෙනවා. ඔයාලට මේකප් බඩු ගන්න එක විතරයි. ඒක නිසාම තමයි අපිත් එක්ක සෑහෙන සිසුන් ප්‍රමාණයක් එකතු වෙලා ඉන්නේ. මොකද හැම දෙයක්ම අපි ඔයාලට ආයතනය විසින් සපයන නිසා. ඉතින් ආයෙත් ආරාධනා කරන හැමෝටම සාර්ථක වෘත්තීය ගමනකට බ්‍රිස්බේන් ඇකඩමි එකත් එක්ක එකතු වෙන්න කියලා.